ඉතින් මම කියන්නම් මිස් පියුමි හර්බල් හෙයාර් ඔයිල් එකේ තියෙන වැදගත්කම මොකද්ද කියලා. මම දන්නවා පිටරට ජීවත් වෙන ඔයාගේ කොණ්ඩේ ගොඩාක් යනවා. අන්න ඒ ප්‍රශ්නේ ගොඩාක් අය මට කියලා තියෙනවා. ඉතින් ඒකට විසඳුමක් තමයි මිස් පියුමි හර්බල් හෙයාර් ඔයිල් එක. මේක ගාලා සතියක් ඇතුළත අනිවාර්යයෙන්ම කොණ්ඩේ යන එක නතර වෙනවා. ඇත්තටම ගොඩාක් ගත්ත කස්ටමර්ස්ලා කියන්නේ සතියක් සහ දවස් 10ක් වගේ ඇතුළත අනිවාර්යයෙන්ම කොණ්ඩේ හැලෙන එක නතර වෙනවා. ඊට පස්සේ තමයි කොණ්ඩේ වැවෙන්න පටන් ගන්නේ. ඔයාගේ ඔළුවේ හිස්හොරි තියෙනවා නම් ඒවත් නැති වෙලා යනවා. ඒ වගේම තමයි කොණ්ඩේ ඝන වෙනවා, කොණ්ඩේ කළු වෙනවා, කොණ්ඩේ දික් වෙනවා. හිසේ තියෙන හැම රෝගයකටම මෙන්න මේ හර්බල් හෙයාර් ඔයිල් එක 100%ක් මං රෙකමන්ඩ් කරනවා. ඉතින් ඩුබායි වල ජීවත් වෙන ඔයාට දැන්මම පර්චේස් කරගන්න පුළුවන් මගේ මිස් පියුමි හර්බල් හෙයාර් ඔයිල් එක. මෙන්න මේ වගේ ලස්සන බොක්ස් එකක් ඇතුලේ තමයි මම හෙයාර් ඔයිල් එක දාලා එවන්නේ. ඔයාලට මේක රීයුස් කරන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා මේක විසි කරන්න එපා ගත්තට පස්සේ. මේක රීයුස් කරන්න ඔයගොල්ලන්ට පුළුවන්. එහෙනම් ගයිස් ඔන්න මම කිව්වා මෙන්න මෙතනින් නම්බර් එක දානවා මං ඩුබායි ඒජන්ට්ගේ නම්බර් එක අනිවාර්යයෙන්ම කෝල් කරලා පර්චේස් කරගන්න.